අපි අද ඇවිල්ලා ඉන්නේ සුවිශේෂී පහසුකම් රැසක් සහිත brand new luxury two story villa එකකට. ඇත්තම කියනවා නම් අපි අද ඉන්නේ Canterbury Golf Resort Residencies Kahathuduwa ප්‍රදේශයේ. ඉතින් මේ gated community එකේ ජීවත් වෙන ඔබට 24 hour security, swimming pool, golf club, gymnasium, restaurant ආදී සුවිශේෂාංග රැසක් ඔබට අත්විඳින්න පුළුවන්. පර්චේස් 6.5ක වර්ග අඩි 1800ක බෙඩ්රූම්ස් 3යි බාත්රූම්ස් 3යි මේඩ්ස් වොෂ්රූම් එකයි මේඩ්ස් රූම් එකකින් සමන්විත 2 ස්ටෝරි විලා එකක් තමයි මේක. පහසුවෙන් වාහන දෙකක් පාක් කරන්න පුළුවන් ස්පේෂියස් කාර් පාක් එක සහ ලස්සනට ලෑන්ඩ්ස්කේප් කරපු ගාඩන් එක තමයි ඔබ මේ දකින්නේ. ස්පේෂියස් ලිවිං ඒරියා එක තමයි මේක. මේ ලිවිං ඒරියා එකේ ෆස්ට් ෆ්ලෝර් එකට ඇක්සස් තියෙන ස්ටෙයාර් කේස් එකත් ෆ්‍රෙන්ච් ඩෝර් එක සහ පැන්ට්‍රි එක අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම් එකක් සහ වොෂ්රූම් එකක් ඩිසයින් කරලා තියෙනවා. කිචන් විත් පැන්ට්‍රි ඒරියා එක තමයි මේක. වොෂින් මැෂින් එක, කුකර් හුඩ් එක සහ හොබ් එක ෆික්ස් කරන්න පුළුවන් ප්‍රොවිෂන්ස් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි මේ ගෙදර බැක් ඩෝර් එකෙන් බැක් යාඩ් එකට ඇක්සස් ලබා දීලා තියෙනවා. අපි දැන් ඇතුල් වෙන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම් එකට. මේ බෙඩ්රූම් එකේ කොමන් වොෂ්රූම් එකක් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේ තමයි ෆ්‍රෙන්ච් ඩෝර් එකෙන් අපිට බැක් යාඩ් එකට ඇක්සස් ලබා දීලා තියෙනවා. අපි දැන් ඇතුල් වෙන්නේ ෆස්ට් ෆ්ලෝර් එකට. මේ ෆස්ට් ෆ්ලෝර් එකේ ලොකු බැල්කනි ඒරියා එකක් අපිට ලබා දීලා තියෙනවා. ඊට අමතරව බෙඩ්රූම්ස් දෙකක් සහ කොමන් වොෂ්රූම් එකක් සහ ඇටච් වොෂ්රූම් එකක් ඩිසයින් කරලා තියෙනවා. මේ තියෙන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ මාස්ටර් බෙඩ්රූම් එක. මේ මාස්ටර් බෙඩ්රූම් එකට ඇටච් වොෂ්රූම් එකක් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ හැම බෙඩ්රූම් එකකටම AC provisions අපිට ලබා දීලා තියෙනවා. කහතුඩුව ප්‍රදේශයෙන් සුපිරි පහසුකම් සහිත බ්‍රෑන්ඩ් නිව් නිවසක් ඔබත් මිලදී ගැනීමට අදහස් කරන්නේ නම් ට්‍රාන්ස්කෝ ප්‍රොපර්ටිස් අද මම.